ஜனதா விமுக்தி பெருமை பிரதான லேகாம் ஆதரணிய டெல்லி சில்லா சகோதரே, இவ்வகையும் மே கலுத்தர திஸ்திரிக்கேட்ட நாயகத்துவத்தின் ஜாதிக ஜனபலவேகி ஜாதிக விதாயக சபாவு நியோஜனீகரண நலிந்த ஜெயதீச சகோதரே, இவ்வகையும் மே பிரதேசே ஜாதிக ஜனபலவேகி பிரதான வெட கட்டது கருண் குடநகிம சிதா விசால வேசத்தர்ன் தர்கா நகரே நியோஜனீகரண அப்பே சம்சதின் சகோதரே, இவ்வகையும் ஜாதிக ஜனபலவேகி வேர்வல ஆசன விதாயக சபாவு நியோஜனீகரண அப்பே ராயஸ் இஸ்மாயில் சகோதரே, இவ்வகையும் அபிதன்னம் முஸ்லிம் ஜனபஜாவேத்துள்ளி பிரதானம வியாபார நியோஜனீகரண விசால பிரிசக்கின்னோம் ஏ அத்தர் அப்பி கௌருத்தன்ன எமரல்ட் ஆயத்தனே ஆயத்தனே கலமனாக்கரண அத்தியக்ஷ தூரே தரன் அப்பி இக்ரம் மகாத்ய அப்பித்தக காலயக் எக்கட வெட கரணம் வியாபாரிகையன் எக்கது கிரீம சந்தா விசால வேசத் தரன் ஜாதிக ஜனபலவேகே வியாபாரி கமிட்டுவ நியோஜனை கரணம் இவகையும் கௌருத்தன்ன கந்துரு எஸ்டோன் ஆயத்தனே ஏ அதிபதி தூரே தரன் வியாபாரிக சு ருஷ்டி மகதா இவ்வகையும் வியாபாரிக்கு இஸ்மத் இஸ்மாயில் மகதா வியாபாரிக்கு எம் எஸ் சாலிம் மகதா லங்கா டைல் அதிபதி ரிஃபான் ஹாரிஸ் மகதா ரிஃப் காமண்ட் அதிபதி துமா எத்துலு வியாபாரிக பஜாவ நியோஜனைகள் விசால பெரிசா அதுமே வேதிக்காவே இன்னும் ஏ சிறு தினாகும் அவசர இவ்வகையும் மே பிரதேசிய ஜாதிக ஜனபலவேகிய ஜெயகிரகண கிரிம சந்தா விசால வேசத்தர்ன முஸ்லிம் சகோதரவரு விசால பிரிசாக்கின்னோ இசிலு தினாகினு சாபாகுவிலின் ஆதர்னி அம்மல தாத்தலா சகோதரவரு சகோதரன் நெத்துடு சிலு தினாகின் அவசரம் அப்பி செப்டம்பர் மாச விசியக் பிந்தட் லேஸ் விழா இன்னி மேரட்ட ஹரவன் மேரட்ட வினஸ்கர்ன அலுத் ஆண்டுவ கதன் புலுவந்த பெரிது புலுவந்த ஹபை லங்கா இத்திஹாச குடக் ஆண்டு பவுகி காலே ஹெதுன் ஏ ஆண்டு ஹெதுனி இக்கினிகாட்ட விருத்து நிதாஸ் பகே ஆண்டுவ ஹதனகுட்ட பிரதான கதாபாவின்னி உத்துருட்ட விருத்து நிதாஸ் தானமே ஆண்டுவ ஹதனகுட்ட பிரதான கதாபாவின்னி திமல ஜனதாவட்ட விருத்து நிதாஸ் தானமே ஆண்டுவ ஹதனகுட்ட காட்ட விருத்து ஹதன் முஸ்லிம் ஜனதாவட்ட விருத்து மதகது வந்த கொத்து கென கதா கீழ வந்த எந்தும் கென கதா கீழ பாஸ்கு புகாரை அத்திக்கரல முஸ்லிம் ஜனையா விசால பீடனேகட்ட விசால சகேகட பொது ஜனதாவத்துல அத்திக்கரல பாஸ்கு புகாரின் பசி கோட்டாபே ஜனாதிபதி அபேட்சக அவினவா கீழ கீழ சா கோட்டாபே தினுவட பசி பார்லிமெண்ட்டுவல் சந்த இல்லன விழாவிதி சாமான்யமே கலுத்தர திசிக்க ஹெமதாமத் முஸ்லிம் அபேட்சகி ஓனேம லவிசுக்கு இன்னும் ஹபே கிய திதா சிஸ்ய மகாச்சந்திதி போட்டுவே கலுத்தர முஸ்லிம் அபேட்சகி கிட்டியனே ஏ முகத்து ஏ ஆண்டு முழுமணிம் ஹெதுவே முஸ்லிம் ஜனையா கொங்கரப்பு முஸ்லிம் ஜனையா ஏத் கரப்பு ஆண்டுவா நிசா பௌகி இத்திஹாச அறம் பெலுவுத் அப்பேரட்டே ஆண்டு வேதிலா தீன் அனைக்காட்ட விருத்தவு நேது அனைக்காட்ட விருத்தவு ஏம் ஆண்டு வாதல வெடத்தீனோது ஜாதிவாதே வப்புருல அனித் ஜனகண்டாயம் மேதர சகேத்திகரல அனித் ஜனகண்டாயம் கரே கோபே வைரே ஏத்திகரல தமாய் ஆண்டு வேதுவி ஹெவே திதாஸ் விசியாத்தரி செப்டம்பர் மாச விசியக் பெண்ணங்க பசே அப்பியாதன்னோனா முனவகை ஆண்டு வந்து தெம்பெலுவத் ஜாதிக ஜனபலவேகி சிங்கள ஜனபஜாவேத்துலே பகுத்தரே அரண் இவராய் ஆண்டுவ ஹதன்ன புழுவா ஹபே அப்பிட ஆண்டுவகி வெடக்னே சிங்கள ஜனதாவ விதரக் விஸ்வாச கரணும் சிங்கள ஜனதாவகி கெமத் சிங்கள ஜனதாவகி விஸ்வாசே தந்தேம் விதரக் பமன ஆண்டுவகி பலக்னே முகத மேராட்டே ஜாதிக சமகி ஹதன்னலாம் சிங்கள ஜனையாக விஸ்வாசியது திமல ஜனையாக விஸ்வாசியது முஸ்லிம் ஜனையாக விஸ்வாசியது
වැඩි විශ්වාසයකට ආණ්ඩුව තමයි ජාතික ජන බලවේගය හදන්න ඕනකම තිබෙන්නේ. ඇයි? ඇයි? අපේ රට ගොඩනගන්න නම් සිංහල දෙමළ මුස්ලිම් ජනතාව අතර සමගිය ඇති කරන්න ඕන. අපේ මේ රට කඩාවැටෙන ප්‍රධාන හේතුව එක්කෙක් ජන කණ්ඩායම් අතර තිබෙන ගැටුම විරසකය සැකය අවිශ්වාසය. මොකද අපේ රටේ මුළු දේශපාලනම ගැබ්බෙලා තියෙන්නේ ජාතිවාදී මත. ඍජුව හෝ වක්‍රව හෝ හැම වෙලාවෙම ඒගොල්ලෝ තමන්ගේ දේශපාලන න්‍යායපත්‍රයේ කොටසක් බවට පත් කරගන්නවා ජාතිවාදී. එහෙම නෙවෙයිද? එහෙම නෙවෙයිද? දැන් 2019 බලන්න ඕගොල්ලෝ මහින්ද රාජපක්ෂල 2015 පෙරදිලා මාජනේ දීපල හොරකම් කර බව ඇතිතරම් ඔප්පු වෙලා රටේ ආර්ථික වට්ටපු බව ඇතිතරම් ඔප්පු වෙලා ලසන්ත ඝාතනය කර බව ඒ වගේම කිට්නෝයා පහරගත්තු බව කිට්නෝයාට පහර දීපු බව ඒ වගේම එක්නලිගොඩ පැහැරගත්තු බව මේ විදියට ඝාතන අපරාධ සිදු කරපු බව ජනතාව දැනගෙන හිටියා. ඒ ඔක්කොගේ ප්‍රතිඵල හැටියට 2015 රාජපක්ෂලා පරාද වුණා. ප්‍රජාතන්ත්‍රවාදය විනාශ කරා, ජාතිවාදී ගැටුම් ඇති කරා, පුරවැසියන් ඝාතනය කරන්න පටන් ගත්තා, අනෙක් ජන කණ්ඩායම් අතර සැකය ඇති කරන්න පටන් ගත්තා 2015 පෙරදුණා. නැවත 2015 පෙරදුණාට පස්සේ රාජපක්ෂලා නැගිටින්න නැවත බලය ගන්න මොකද්ද ගෙනාපු මතය? කොහොමද බලය ගත්තේ? පියවරෙන් පියවර ජාතිවාදය උස්සන්න කරන්න පටන් ගත්තා. 2015 අගභාග වෙනකොට ලියන්න කියවෙන්න පටන් ගත්තා. වඳ කොත්තු තියෙනවා, මුස්ලිම් කඩවල වඳ කොත්තු විකුණනවා, ඒවා කහපුවාම සිංහල අම්මලා වඳ වෙනවා කියන පටන් ගත්තා. ඊට පස්සේ තව එක වර්ධනය කරා. වඳ ඇඳුම් තියෙනවා, මුස්ලිම් කඩවල රෙදි කඩවල වඳ ඇඳුම් විකුණනවා, එවන්දාම මුස්ලිම් ජනතාව නේද සිංහල ජනතාව වඳ කිරීම සඳහා සැලැස්මක ඉන්නවා, සිංහල අම්මලා වඳ වෙනවා කියලා කිව්වා. කිව්වේ නැද්ද? කිව්වා. ඊට පස්සේ පාස්කු පහරේ සිද්ධ වුණා. ඉතා පැහැදිලි වේක ආණ්ඩුවද ඒකාබද්ධව කළද කුමන්ත්‍රණ බව අද ඔප්පු වෙමින් තිබෙනවා. ඊට පස්සේ මොකක්ද වුනේ? වඳ දොස්තර කෙනෙක් ඉන්නවා කිව්වා, සිංහල අම්මලා නේද වඳ කරනවා කියලා කිව්වා. 2019 අප්‍රේල් මාසේ 21 වෙනිදා පාස්කු ප්‍රහාරය සිද්ධ වුණා. ජාතිවාදය උස්සන්න කරලා ප්‍රහාරය සිද්ධ වුණා. අප්‍රේල් මාසේ 25 වෙනිදා ගෝඨාභය කිව්වා, එයා ජනාධිපති ඡන්දයට තරඟ වදිනවා, මුස්ලිම් අන්තවාදය පරාද කරනවා. හරිනම් ගෝඨාභයගේ ජයග්‍රහණයේ තීන්දුවනේ 2019 අප්‍රේල් මාසේ 21 වෙනිදා. ජයග්‍රහණේ ප්‍රකාශ කරේ 2019 නොවැම්බර් වල. තීන්දුව ලිවිලා ඉවරයි. අර අනාතුණු රාජපක්ෂලා, පෙරදුණු රාජපක්ෂලා නැගිට්ටේ මොකෙන්ද? මොකෙන්ද නැගිට්ටේ? ජාතිවාදී. ජාතිවාදී නැගිට්ටේ. මේ ජාතිවාදී නැගිටිනකොට දකුණේ සිංහල ජාතිවාදී නැගිටිනකොට අනිත් පැතිවල මොකද වෙන්නේ? මුස්ලිම් ජාතිවාදී උස්සන්න වෙනවා. හකීම් මහත්තයා කියනවා නේද? නැගිනිරට ගිහිල්ලා කියනවා, අලුත්ගමට ගහලා, දිගනට ගහලා, දඹුල්ලේ පල්ලිය විනාශ කරලා මාර වැඩේ වෙලා තියෙන්නේ පරණ දේවල් අමතක කරමු, මේ සැරේ හකීම්ගේ කට්ටිය යවමු. කිව්වේ නැද්ද? කිව්වේ නැද්ද? කිව්වා. එතකොට මේ පැත්තේ ජාතිවාදී උස්සන්න වෙනවා. හැබැයි හකීම්ගේ කට්ටිය ගියා පාර්ලිමේන්තුවට. ගිහිල්ලා මොකද වුනේ? 2020 ගෙනාම ගෝඨාභයගේ බලය වැඩි කරගන්න විශ්විලි සංශෝධනය. මොකද වුනේ? හකීම් මහත්තයාර අනිත් මුස්ලිම් මන්ත්‍රීවරු ඔක්කොම ගෝඨාභයගේ බලය වැඩි කරගන්න පාර්ලිමේන්තුව අත ඉස්සුවා. ඉස්සු නැද්ද? ඉස්සුවනේ. මං ඉදා හිටියා පාර්ලිමේන්තුවේ. හාරිසින්නි. හරි, ඒ වගේ මන්ත්‍රීවරු මේ අතේ ගහගෙන විශ්ස එපා කියලා. බට් එක ඔබනම් විශ්ස වුණා කියලා. බලන්න ඒ කාලේ ඡායාරූප. මොකද වෙන්නේ? ජාතිවාදය උස්සන්න කරනවා, ඒ පළාතෙන් ඡන්ද ගන්න. පාර්ලිමේන්තුවේ ඇවිල්ලා මොකද කරන්නේ? ආයෙ ගෝඨාභයගේ බලය වැඩි කරගන්න
අත උස්සනවා. එනිසා අපේ රටේ දේශපාලනේ කොතනද තියෙන්නේ? හැමදාමත් අපේ රටේ දේශපාලනේ තිබුණේ ජාතිවාදී මත. දකුණේ දේශපාලනේ සිංහල ජාතිවාදී මත. උතුරේ දේශපාලනේ දෙමළ ජාතිවාදී මත. නැගෙනහිර දේශපාලනේ මුස්ලිම් ජාතිවාදී මත. එනිසා අපේ රටේ පොදු ජනයා අතර කවදාවත් ජාතිවාදී තිබුණේ නැහැ. හැමදාම මොකද කරන්නේ? දේශපාලන න්‍යාය පත්‍රයකට දේශපාලන උවමනාවකට ජාතිවාදී වපුරනවා. වපුරුවේ නැද්ද? ඔය හැම සිදුවීම පිටිපස්සෙම ඉන්නේ කවුද? දේශපාලකයෝ. දේශපාලකයන්ට ඕන වෙනවා මොකද්ද? තමන්ගේ බලය තහවුරු කරගන්න, മന്ത്രി විදුර ගන්න, ආණ්ඩු ගන්න. ඒගොල්ලෝ ජාතිවාදී වපුරුවා. දනුප්ප වපුරනවා. හකිම් මහත්තයාවද මේ වැදගත්? තාමාවේ නේද? එයා මන් අහගෙන මේ දවසක කියනවා මම පාර්ලිමේන්තුවේ කිව්වලු මුස්ලිම් අම්මලාගේ ගර්භාෂයෙන් ත්‍රස්තවාදීන් බිහි වෙනවා කියලා. හරිද? හකීම් මේක කියනකොට තිස්සත්ත නායක කියනවා ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් ආපුවාම නුවර පෙරහැර නතර කරනවලු. චරිත හේරත් කුරුණෑගලද කියනවා ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් ආපුවාම ඇත්කඳ විහාරේ පෙරහැර නතර කරනවලු. මුස්ලිම් ජනතාවට කියනවා ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් ආපුවාම රැවුල වවන්න දෙන්නේ නැහැ. මගෙන් ඇහුවක ත්‍රිකුණමල සහෝදරයෙක් කතා කරලා මෙහෙම කතාවක් කරන ඇත්තද කියලා. මම කිව්වා මමත් වවලා ඉන්නේ කියලා. තේරවන් කියන එක. ඒ කියන්නේ මොකද මේ කරන්නේ? අර අනේකාගේ සංස්කෘතිය අනේකාගේ විශ්වාසයන්ට ප්‍රහාර එල්ල කරනවා කියලා ජාතික ජන බලවේගයේ පිළිබඳ අවලාද කතාවක් හදනවා. ඒකේ මොකද කරන්නේ මේ? ඒ ජාතිවාදය උස්සන්නේ. මුස්ලිම් ජනතාවට කියනවා ජාතික ජන බලවේගයේ ආණ්ඩුව මෙහෙම ආණ්ඩුව මුස්ලිම් අම්මගේ ගර්භාෂයෙන් ත්‍රස්තවාදී බිහි වෙනවා කියලා කියනවා. පස්සෙ වෙලා වඳින්න දෙන්නේ නැහැ කියලා කියනවා. රැවුල වවන්න දෙන්නේ නැහැ කියලා කියනවා. ජාතිවාදී නෙවෙයිද මේ උස්සන්නේ? ජාතිවාදී. මතක තියාගන්න. මම එදා පාර්ලිමේන්තුවේ කිව්ව හරි කතාවක්. මම කිව්වේ මොකක්ද දන්නවද? මේ අන්තවාදයේ ඇතුලේ තමයි ප්‍රචණ්ඩත්වය ඇති වෙන්නේ. සිංහල ජාතිවාදී අන්තවාදයේ ඇතුලේ තමයි සිංහල ප්‍රචණ්ඩත්වය ඇති වෙන්නේ. පොදු ජනයා ඇතුලේ නෙවෙයි ජාතිවාදී ඇතුලේ. ඒගොල්ල තමයි දිගලට ගහන්නේ. ඒගොල්ල තමයි අලුත් ගමට ගහන්නේ. මොකද වෙන්නේ? සිංහල ජාතිවාදී ඇතුලේ ඒ ගර්භාෂයේ තමයි සිංහල ජාතිවාදී ඇති වෙන්නේ. ප්‍රචණ්ඩත්වය ඇති වෙන්නේ. මුස්ලිම් අන්තවාදය ජාතිවාදය ඇතුලේ තමයි මුස්ලිම් ප්‍රචණ්ඩත්වය ඇති වෙන්නේ. එහෙම නෙවෙයිද? පොදු ජනය ඇතුලේද? නෑ, පොදු ජනය ඇතුලේ නෙවෙයි. අන්තවාදීන් අතර, ජාතිවාදීන් අතර අන්න ඒගොල්ල තමයි මාව නැල්ල බුදු පිළිමට ගහන්නේ. ඒගොල්ල තමයි මරාගෙන මරර බෝම්බ පුපුරව ගන්නේ. පොදු ජනතාවද? නෑ. එහෙනම් ඒ ප්‍රචණ්ඩත්වය නිර්මාණය වෙන්නේ කොතනද? මුස්ලිම් ජාතිවාදී කියන ගර්භාෂයේ. උතුරේ ප්‍රචණ්ඩත්ව නිර්මාණය වෙන්නේ කොතනද? දෙමළ ජාතිවාදී කියන ගර්භාෂයේ. ඒක කිව්වම හකීම් කියනවා මම කිව්වල මුස්ලිම් අම්මගේ ගර්භාෂය කියලා. එක වෙලාවක මම ටිකක් තවම කල්පනා කරනවා මම කියපු සිංහල කතාව එතුමට තේරුන්නේ නැද්ද දන්නේ. එනිසා බලන් ඉන්නවා පියා, මේක නිවැරදි කරනකම් බලන් ඉන්නවා. ඒකයි මම අද මේ කිව්වේ. මේක අහයිනි, මං කිව්ව කතාව තේරුම් ගන්න. හැබැයි මේගොල්ලෝ මොකද කරන්නේ? මේ ජාතිවාදය අනිත් පක්ෂවලට එරෙහිව ජාතිවාදී කතා ගොතනවා. තිස්සත්තනායක පෙරහැර නතර කරනවා කියන්නේ මොකද්ද? සිංහල බෞද්ධ ජනතාවට රිද්දන ආණ්ඩුවක් අපේ ආණ්ඩුව කියලා කියන්න හදනවා. ජාතිවාදී චරිත හේරත් කුරුණෑගලදී ඇත්කඳ විහාරේ පෙරහැර නතර කරනවා කියන්නේ මොකද්ද? ජාතිවාදය අනේකා රිද්දවනවා. එනිසා මතක තියාගන්න, මොන වේදිකාවේ මොන වර්ගයේ ජාතිවාදයාවත් සිංහල දෙමළ මුස්ලිම් ජනතාව මේ ජාතිවාදය පරාජයට පත් කරන්න ඕනකම තියෙනවා. ඕනත් පරාද කරන්න ඕන. මේක මතක තියාගන්න. අපේ රටේ ජාතිවාදය
අනෙකට රිද්දවන අනික ගැන සැකය හදන අනික ගැන වෛරය හදන අනික ගැන ක්‍රෝධය හදන කිසිදු වචනයක් හෝ ප්‍රකාශයක් නොකරන එකම වේදිකාව ජාතික ජන බලවේගී වේදිකාව විතරයි මතක තියාගන්න. හැබැයි සජබේ වේදිකාව මොකද්ද? අනිකා කරේ වෛරය හදන මුස්ලිම් ජනතාව කෝප ගන්නනවා NPP මෙහෙමයි කියලා. සිංහල බෞද්ධ ජනතාව කෝප ගන්නනවා NPP මෙහෙමයි කියලා. අනිකා කරේ වෛරය හදන අනිකා කරේ කෝපය හදන අනිකා කරේ ක්‍රෝධය හදන දේශපාලන හොඳද මේ රටට? නෑ, මේ රට මේ වියසනයට පත් උනේ වෛරය හදන ක්‍රෝධය හදන පලි ගැනීම හදන දේශපාලනේ. ඒ නිසා ජාතිවාදී කොතනද, වෛරය හදන්නේ හදන්නේ කොතනද, කෝපය වර්ධනය කරන්න හදන්නේ කොතනද? ඒ හැම තැනකම ඒ දේශපාලනේ පරාද කරන්න උනා. මේ වෙලාවේ සජබ වේදිකාවේ මේ දිගාරින ජාතිවාදී ප්‍රකාශ පරාජයට පත් කළ යුතුමයි. මේ කවුද මේ වේදිකාවේ ඉන්නේ? තමුන්වහන්සේට මතකයි බුදු බල සේනා කියලා ව්‍යාපාරය නේද ගොඩ නැගිලා. මට මතකයි මේ අලුත්ගමට ඇවිල්ලා නේද, මොකද්ද ගේම නම් ගේම, මොකද්ද ප්‍රකාශ කර මතකද, දෙන්න පටන් ගන්න ඕකේ කතා කිව්වා. ඕක රැස්වීමක් තිබා මහරගම. මහරගම වේදිකාවට නැගේ කවුද? තිලංග සුමතිපාල. මහරගම වේදිකාවට නැගේ කවුද? චම්පික රණවක. අද ඒ වේදිකාවේ නැගපු චම්පික රණවක කොහෙද? සජිත්ගේ වේදිකාව. ඒ වේදිකාවට නැගපු තිලංග සුමතිපාල කොහෙද? සජිත්ගේ වේදිකාව. එදා ගෝඨාභයලට පාර හදන්න සිංහල බෞද්ධ ජාතිවාදී අවශ්‍යනකොට ඒ සිංහල බෞද්ධ ජාතිවාදී ඇතුලේ ඒව කරපින්නගෙන වේදිකාවල ගියපු අය අද කොහෙද? සජබේ වේදිකාව. හරිද? වඳ කොත්තු ගැන ලියනකොට, වඳ දොස්තරලා ගැන කතා කරනකොට නාලකොඩේව කොහෙද හිටියේ? ගෝඨාභයගේ ඔඩොක්කුවි, ගෝඨාභයගේ උපදේශක, මතක තියාගන්න. ගෝඨාභය ජනාධිපති වෙලා පත්කරා රාජ්‍ය නිලධාරීන් තෝරන කමිටුවක්. ඒ කමිටුවේ සභාපති නාලකොඩේව ගෝඨාභයගේ කිට්ටුම කෙනා. තමුන්නාසල මතකයි 2018 අර දින 52කට ලංකා ඉතිහාසයේ කෙටි ආණ්ඩුවක් හැදුනා. අගමැති වුණා කවුද? මහින්ද රාජපක්ෂ. ඒ අගමැති වෙන වෙලාවේ ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවට පත් කරේ කවුද? නාලකොඩ හේව. අන්න ඒ වගේ රාජපක්ෂලගේ සමීපතම කෙනා කුමන්ත්‍රණකාරී ලෙස ආණ්ඩුව හදනකොට ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවේ සභාපති ආණ්ඩුව හැදුවට පස්සේ රාජ්‍ය නිලධාරීන් තෝරන සංස්ථාවල සභාපති තෝරන තනතුරු තෝරන කමිටුවේ සභාපති රාජ්‍ය ඇමති නාලකොඩ හේව. ජාතිවාදී පෝෂණය කරපු වර්ධනය කරපු අද කොහෙද? අද කොහෙද? සජබ වේදිකාවේ. මතක තියාගන්න, ඉතිහාසයේ කොයි හරි දවසක ජාතිවාදී වේදිකාවට නැගපු කිසිම කෙනෙක් ජාතික ජන බලවේගයේ වේදිකාවට නගින්න අපි ඉඩ දෙන්නේ නැහැ. හරිද? ඔය සමහර අය සජබේ තෝරාගත්තේ අන්තිමේට. එක්කෙනෙක් මන් දන්නෝ ඉස්සලම ගිහිල්ලා වුණා බෙසිල් රාජපක්ෂ. හරි ගියේ නැහැ. ඊළඟ වුණා රනිල් වික්‍රමසිංහ. හරි ගියේ නැහැ. ඊළඟ අපිට එහෙමෙන් පණිවිඩ එව්වා. හරි ගියේ නැහැ. අන්තිමේට සජබේ සජි බැරිම තැන. හරිද? හරිද? පළවෙනි තෝරා ගැනීම නෙවෙයි අවසන් තෝරා ගැනීම. හරිද? ඒ නිසා මතක තබා ගන්න, මේ ජාතිවාදී දේශපාලනය පරාජයට පත් කළ යුතුයි. ඒ නිසා අපි පළමු වතාවට හදමු සමගි ආණ්ඩුව, සමගි වෙලා ආණ්ඩුව, සමගි වෙලා. මෙතරකල් ආණ්ඩුව ඇදුවේ බෙදිලා. අපි සැප්තැම්බර් මාසේ 21 වෙනිදා මුලපරමු ආණ්ඩුවක් හදන්න සමගි වෙලා. සිංහල ජනතාවද, දෙමළ ජනතාවද, මුස්ලිම් ජනතාවකද, බහුතරය සහිත සමගි වෙලා ආණ්ඩුවක් හදමු. ඒක තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව. සමගි වෙලා ආණ්ඩුවක් හදපුවාම එක ජනතාවක් ගැන විතරක් හිතන්න බෑ. බෙදිලා ආණ්ඩුවක් හදපුවාම
දැන් 2019 ගෝඨාභය දිනන්නේ බෙදිලා 2020 පාර්ලිමේන්තුව හදන්නේ බෙදිලා ඊට පස්සාව කොවිඩ් වසංගතය අවට පස්සේ සිංහල දෙමළ මුස්ලිම් ભેදකින් තොරව කට්ටිය මිය ගියා හැබැයි හැදුවේ මුස්ලිම් ජනයාට රැය ආණ්ඩුවක් එහෙම හදනකොට මොකද උනේ මිය යන අය ආදාහනේ පමනක් කළ යුතුයි කිව්වා භූමි දාන කරපුවාම උල්පත් වලින් මේක ගලාගෙන එනවා නේද වෛරස් පැතිරෙනවා කිව්වා කිව්වේ නැද්ද කිව්වා හැබැයි ලෝකේ හැමතැනම භූමි දාන කරනවා ලංකාවේ විතරක් ආදාහනේ කරනවා මුස්ලිම් ආගමික භක්තිකයන් දන්නවා එවැනි ආදාහනයක් කිරීම මිය ගියපු කෙනාට වඩා ජීවත් වෙපු කෙනාට නේද ජීවත් වෙන කෙනාට ගෙන දෙන පාපය විශාලයි එහෙම නේද එහෙම නේද ජීවත් වෙන කෙනාට එයාට තමයි අමාරු හැබැයි මොකද කරේ ඒ කිසි හැඟීමක් මේ මිනිස්සුගේ තෙතමනයක් ගැන කල්පනා කරේ නෑ ඇයි ආණ්ඩුව හැදියේ බෙදිලා ආණ්ඩුව හැදියේ මුස්ලිම් ජනයාට එරෙහිව ඒ ජනතාවට එරෙහිව ආණ්ඩුවක් හැදුවා බෙදිලා ආණ්ඩුවක් හැදුවොත් ඔය වගේ වැඩ තමයි කරන්න වෙන්නේ ඇයි තමන් බලයට පත් කරපු ජන කණ්ඩායම සතුටු කරන්න ඕන ඒගොල්ලෝ ගැන විතරක් හිතන්න ඕන ඒගොල්ලෝ ගැන විතරක් කල්පනා කරලා තීන්දුව ගන්න ඕන ඒ නිසා තමයි අපි කියන්නේ අපි පළමුව වතාවට ආණ්ඩුවක් හදමු සමගි වෙලා එකතු වෙලා ඒ නිසා මම හිතනවා මේ දර්ගා ප්‍රදේශයේ ජීවත් වෙන මුස්ලිම් සහෝදරවරුන්ට විශාල වගකීමක් තියෙනවා ජාතික ජන බලවේගයට ශක්තිමත්ම ජනවරමක් අරන් දෙන්න මුස්ලිම් ජනතාවගේද බහුතරය විශ්වාසය දිනාගත්තා හරිද ඉතින් මේක දිහා බලපුවම අපිට පේනවා මේ දර්ගා නගරේ අපි කීප සැරයක් රැස්වීම පවත්ලා තියෙනවා අර පාරායිනි මතකද හැබැයි අද මේ පිට්ටනිය පිරෙන්න දහස් ගණන් සංඛ්‍යාත ජනතාව ඇවිල්ලා මේ කියාපාන්නේ එකතු වෙලා සැප්තැම්බර් මාසේ 21 වෙනිදා ජාතික ජන බලවේගයට බලය දෙන්න සූදානම් බව තමයි මේ කියන්නේ ඊට පස්සේ අපි මේ රට හදන්න පටන් ගමු පියවරෙන් පියවර අපිට ගොඩක් වැඩ කරන්න තියෙනවා ඉස්සරලම අපි සමගි වෙලා ආණ්ඩුව හදමු සමගි වෙලා ආණ්ඩුව හදපුවාම සමගිය හදන්න තියෙන තව චුට්ටි දෙයක් කරන්න තියෙනවා ඇයි ආණ්ඩුව හදන්නම සමගි වෙලා ඊට පස්සේ මොකද වෙන්නේ ඒ ආණ්ඩුව යටතේ රට සමගි වෙනවා අපි භාෂාවේ අයිතිය සිංහල දෙමළ ભેදකින් තොරව හැම දිනාටම ආණ්ඩුවත් එක තමන්ගේ මව් භාෂාවෙන් කටයුතු කරන්න තියෙන අයිතිය අපි තහවුරු කරනවා තමන් අදහන ආගම ඒක තමන්ගේ විශ්වාසය තමන් අදහන ආගම අනුව කොන්වීමකට සැකයකට තුඩු දෙන්න බෑ හැම කෙනාටම තමන් අදහන ආගම නිදහස සාමකාමීව ඇදහිමේ අයිතිය ජාතික ජන බලවේගයේ ආණ්ඩුව සාතික කරනවා සමගි වෙලා ආණ්ඩුවක් හැදුවා සමගිය හදනවා ඊට පස්සේ තමන්ගේ සංස්කෘතිය අනුව තමන් අඳින ඇඳුම තමන් පවත්වන උත්සවය ඒක රාමසාන්ද ඒක තයි පොංගල්ද ඒක වෙසක්ද ඒක නත්තල්ද වේදිකින් තොරව තමන්ගේ සංස්කෘතියේ ක්‍රියාකාරකම් තමන්ගේ සංස්කෘතිකමය අවස්ථා කිසිවකට වේදිකින් තොරව සමරන්න වැඩ කරන්න සංස්කෘතිය අනුව කටයුතු කරන්න සාධාරණ අයිතිය තියෙන ආණ්ඩුවක් හදමු ඒක ජාතික ජන බලවේගයේ ආණ්ඩුව සමගි වෙලා ආණ්ඩුවක් හදනවා ඊට පස්සේ මොකද කරන්නේ ලංකාවේ පළවෙනි වතාවට ජාතික සමගිය හදනවා මතක තියාගන්න සිංහල දෙමළ මුස්ලිම් දරුවෝ එකට සතුටු වෙන එකට සෙල්ලම් කරන එකට මිතුරන් ඇතුළත කටයුතු කරන එකම ක්‍රිකට් කණ්ඩායමෙන් සෙල්ලම් කරන අලුත් ශ්‍රී ලංකාව සමගියේ ශ්‍රී ලංකාව ජාතික ජන බලවේග ආණ්ඩුව හදනවා අපිට කවදාවත් ආණ්ඩු ගන්න හරි ආණ්ඩු කරන්න හරි අපි කවදාවත් ජාතිවාදයේ උපයෝගී කරගන්නේ නැහැ ආගමික අන්තවාදය අපි උපයෝගී කරගන්නේ නැහැ හැබැයි මේ මෙතකිට හැම පාලකයක්ම ආණ්ඩු ගන්න ජාතිවාදයේ උපයෝගී කරගත්තා ආණ්ඩු පවත්වාගෙන යන ජාතිවාදයේ උපයෝගී කරගත්තා ලංකාවේ පළවෙනි වතාවට ආණ්ඩුව කදමු ආණ්ඩුව ගන්න ජාතිවාදයෙන් තොරව සමගි වෙලා ආණ්ඩුව කරන්නේ සමගිය වෙනුවෙන් අන්න ආණ්ඩුව ඕන නැද්ද ආණ්ඩුව එම ආණ්ඩුවක් අපි අදමු ඊළඟ වංචාවේ දූෂණේ නාස්තියෙන් තොර ආණ්ඩුවක් අපි අදමු
මේ රටේ ජනතාවට තිත්ත වෙලා තියෙන මේ දේශපාලන ඇති වෙලා තියෙන දේශපාලකයනෝ මහජනක දීපල හොරකම් කරනවා මහජනක දීපල නාස්ති කරනවා මහජනක දීපල දූෂණය දෙනවා ඇති නැද්ද දැන් මේක නේද රාජිත් සේනාරත්නලා අර මෝදර දීවර වරාය බදු දෙනකොට රජයේ ඇස්තමේන්තුව අවුරුද්දට ලක්ෂ 25යි දුන්නේ සොච්චම් මුදලකට නැව් ගන්නෙ මොන වගේද මේ වගේන් තමයි රෝහිත අබේගුණ වරදල්ලා ධනෙ උපයාගත්ත මොනව කරද මහජනයාගේ දීපල ඔයාලට මතක ඇතිනේ නයා කාපු කෙනා මොකද වෙලා තියෙන්නේ මහජනයාගේ දීපල ජනතාව කොච්චර බලාපොරොත්තු තියන් ඉන්නවද අපේ රටේ දේශපාලන පැතිරලා තියෙන ආණ්ඩුව පුරා විහිදලා තියෙන මේ හොරකම නතර කරන්න ඕන මේ දූෂණය නතර කරන්න ඕන කියලා කවදා ඉඳන් කල්පනා කරනවද කවදා ඉඳන් ආණ්ඩුව හදනවද චන්ද්‍රිකාට ආණ්ඩුව දෙනවා හොරකම් නතර කරන්න කියලා මෛත්‍රීට ආණ්ඩුව දෙනවා හොරකම් නතර කරන්න කියලා රනිල්ට ආණ්ඩුව දෙනවා හොරකම් නතර කරන්න කියලා ගෝඨාභයට ආණ්ඩුව දෙනවා හොරකම් නතර කරන්න කියලා හැබැයි කවුරුවත් නතර කරේ නෑ මතකද තියන්න අපි ආණ්ඩුවක් හදමු ලංකාවේ ආණ්ඩුව දේශපාලක පුරා විහිදලා පැතිරලා තියෙන මේ හොරකම නාසිය දූෂණය නතර කරන ආණ්ඩුව ජාතික ජන බලවේගයේ ආණ්ඩුව හදන්න ඕන දේ ආණ්ඩුව හදන්න ඕන ඒ විතරක් ඒක විතරක් මදි මොකද වුණා පරණ හොරකම් කරපු අයට දඬුවම් දෙන හොරකම් කරපු දේපල පවර ගන්න ආණ්ඩුව මේක දැන් කී දෙනෙක් කිව්වද මෛත්‍රීපාල සිරිසේන 2015 කිව්වා එයා බලයට ඇවිල්ලා එයාපෝට් වහනවා කිව්ව මතකද රාජපක්ෂලා හිරේ දානවා කිව්වා අවුරුදු 3යි ගියේ ආවේ මහින්ද රාජපක්ෂලාට දඬුවම් දෙන්න අවුරුදු 3ක් ගියාට පස්සේ මහින්ද රාජපක්ෂලා අගමැතිකම දුන්නා හොඳ දඬුව මේක හරිද 2019 ආණ්ඩුව හැදුවේ මොකටද මහා බැංකුවට මහා මංකොල්ල කරපු රනිල් වික්‍රමසිංහට දඬුවම් දෙන්න අවුරුදු දෙකමාරයි කි මොකද උනේ කොහොමද කියන්නේ අප්පා නේද හරිද වෙච්ච දේ රනිල්ට දඬුවම් දෙන්න ආණ්ඩුව හදනවා අවුරුදු දෙකමාර ගිහිල්ලා රනිල්ට ජනාධිපතිකම දෙනවා මොන ආණ්ඩුද ඒගොල්ලෝ කවදාවත් හොරකම් නතර කරන්නේත් නැහැ වංචනිකට දඬුවම් දෙන්නේත් නැහැ අන්න ඒ වැඩේ කරන්නේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුව විතරයි සාධකවත්නේ අපි වැඩේ මේ රටේ ජනතාවට ව්‍යාපාරිකයන්ට කර්මාන්තකරුවන්ට ඇති වෙලා තියෙන මේ හොරකම ව්‍යාපාරයක් ආරම්භ කරන්න බෑ ඇමතියට ගාණක් දෙන්න ඕන ව්‍යාපාරයක් දියුණු කරන්න බෑ ඇමතියට කප්පම් දෙන්න ඕන මොන දේශපාලනයක්ද මේ ලංකාවට කිසි පිරිසිදු ආයෝජකෙක් ඉන්නේ නැහැ මේ කැත රෝහිතට පගා දෙන්න සුද්ධ වෙයිද මොකටද එහෙම ඉන්නේ 1978 ඉඳන් 2022 වෙනකම් මේ අවුරුදු 44ටම විදේශීය ආයෝජන ඍජු විදේශීය ආයෝජන ආවේ ඩොලර් බිලියන 22යි අවුරුදු 44ටම සුද්ධ අඳුරනවා කිව්වා සුද්ධ දන්නවා කිව්වා විදේශ සබත්තා තියනවා කිව්වා හැබැයි ආයෝජනය ඇවිල්ලා තියෙන්නේ ඩොලර් බිලියන 22යි අවුරුදු 44ටම ගිය අවුරුද්ද විතරක් වියට්නාමයට ඩොලර් බිලියන 23යි වියට්නාමයට එක අවුරුද්දකට 23යි ලංකාවට අවුරුදු 44ටම 22යි ඇයි කිසි පිරිසිදු ආයෝජකෙක් නැහැ මතක තියාගන්න මේ කැත කුණු අමතියන්ට පගා ගෙවන්න ආයෝජකී ඉන්නේ එනිසා අපි එක සහතිකයක් දෙන්න මේ රට ඍජු විදේශ ආයෝජන ඕන තාක්ෂණය ගෙන්න ගන්න ඕන වෙළඳ පොළ හදා ගන්න ඕන ප්‍රාග්ධනි ඕන ඒ නිසා අපි ඍජු විදේශ ආයෝජන වල කැඳවනවා අපි එළියෙත් කියන්නේ එක කතාවයි ඒගොල්ලෝ හම්බුනාමත් කියන්නේ අපිට ඕගොල්ලගෙන් ඇල් වතුර වීදුරුවක්වත් එපා ඕගොල්ලෝ ගේන ආයෝජනේ රටට හොඳද ඕගොල්ලෝ ගේන ආයෝජනේ ජනතාවට හොඳද ඔතරයි මනින්නේ හැබැයි රටට හොඳ ජනතාවට හොඳ කිසි ආයෝජනයක් එන්න දෙන්නේ නැහැ ඇමතියට පගා දෙන්නේ නැත්තම් ඔකයි වෙලා තියෙන්නේ අන්න එක නතර කරලා අපි විදේශ ආයෝජන
කැඳවන ආණ්ඩුව තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව. ඒ විතරක් නෙවෙයි. දැන් මේ මුස්ලිම් ජනතාව විශේෂයෙන්ම ව්‍යාපාර වැඩි ප්‍රමාණයක් ඉදිරි ව්‍යාපාර ප්‍රධාන ආදාය මාර්ගේ බඩපත් කරපු ජනපජාව. දැන් එතන සාකච්ඡාවක් හදනවා නේද වික්‍රම මහත්තයා. අපි ආපුවම ව්‍යාපාර කඩාවැටෙනවා. ව්‍යාපාර කරන්න දෙන්නේ මතක තියාගන්න. රටේ ධනය හදන්නේ කවුද? ආණ්ඩුව ධනය හදන්නේ. කර්මාන්ත කරුවා අපි දැන් වික්‍රම මහත්තයා ෂර්ට් මහල ඇඳුම් මහල නේද ප්‍රධාන රෙදිපිලි කර්මාන්තයක් කරනවා. ඒකෙන් ආදායමක් ලබනවා. අන්නේ ආදායමෙන් ගාන ආණ්ඩුවට ගන්නවා. ආණ්ඩුව කරන්නේ මොකද්ද? එළිය හදන කර්මාන්ත කරුවගේ එළිය හදන ව්‍යවසායකයා හම්බ කරන මුදලින් ආණ්ඩුව ගාණක් ගන්නවා භාණ්ඩාගාරයට බද්දක් ලෙස. ධනේ උපද්දන්නේ ආණ්ඩුව. ධනේ උපද්දන්නේ කර්මාන්ත කරුවා. ධනේ උපද්දන්නේ ව්‍යවසායකයා. ධනේ උපද්දන්නේ ව්‍යාපාරිකයා. ආණ්ඩුව මොකද කරන්නේ? ඒ උපදන ධනෙන් බද්දක් ගාලා ගාණක් කරගෙන ආණ්ඩුව වියදම් කරනවා. ආණ්ඩුව ධනෙ උපදන්නේ ආණ්ඩුව කරන්නේ වියදම් කරන එක. එහෙනම් භාණ්ඩාගාරයට වැඩියෙන් සල්ලි ඉන්න නම් මොකද කරන්න ඕන? එළිය කර්මාන්ත වැඩියෙන් දියුණු වෙන්න ඕන. ව්‍යාපාරික තව තව ව්‍යාපාරවල යෙදෙන්න ඕන. නේද? එනිසා ජාතික ජන බලවේගයේ ආණ්ඩුව මෙතෙක් ගොඩනැගුණු කර්මාන්ත කරුවට ව්‍යාපාරිකයට ව්‍යවසායකයට සහාය දෙන ආණ්ඩුව තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව සහාය දෙන ආණ්ඩුව. එකක් අපේ කර්මාන්ත කරුවට ප්‍රාග්ධනය අවශ්‍යයි. අලුත් තරුණයෙකුට බිස්නස් එකක් පටන් ගන්න සල්ලි නෑ. අපි යෝජනා කළා තියෙනවා සංවර්ධන බැංකුවක්. දැන් සාමාන්‍ය බැංකුවෙන් ණයක් ගන්න සුදුසුකම් කීපයක් බලනවා. එකක් බැංකුවත් එක්ක හොඳ ගනුදෙනු කරුවෙක්ද එහෙනම් ණයක් ගන්න පුළුවන්. හැබැයි අලුත් ව්‍යාපාරිකයෙක් එහෙම ගනුදෙනු කරලා නැහැ. එහෙම නැත්තම් ණයක් ගන්න බැංකුවට දේපලක් තියන්න උන. හැබැයි දේපලක් තියන්න එයා හම්බ කරලත් නැහැ. එහෙනම් එයාට අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න සල්ලි නැහැ. අපි අලුත් සංවර්ධන බැංකුවක් පටන් ගන්නවා. සංවර්ධන බැංකුව පටන් ගන්න මොකද කරන්නේ? තරුණයෙකුට තරුණියෙකුට පුළුවන් තමන් කරන ව්‍යාපාරය පිළිබඳ ව්‍යාපෘති වාර්තාවක් හදන්න. මම සූදානම් වෙලා තියෙන්නේ මෙන්න මෙහෙම කර්මාන්තයක් පටන් ගන්න. ඒකට මෙච්චර අමුද්‍රව්‍ය තියෙනවා. මෙච්චර ශ්‍රම වෙලා ශ්‍රමයක් අවශ්‍යයි. මෙච්චර මාකට් එකක් තියෙනවා. මට අවුරුද්දෙන් මේ ව්‍යාපාරය පටන් ගන්න පුළුවන්. තව අවුරුද්දක් යනකොට මෙච්චර ආදායමක් එනවා. ව්‍යාපෘති වාර්තාව බලන ආණ්ඩුව හොඳ කමිටුවක් දාලා කළමනාකරණ හැකියාව තියෙන මාකට් එක ගැන දැනුම තියෙන කමිටුවක් දාලා අර තරුණයන ව්‍යාපෘති වාර්තාව අධ්‍යයනය කරනවා. අධ්‍යයනය කරලා ව්‍යාපෘති වාර්තාව හොඳ නම් අන්න බැංකුවට ආණ්ඩුව ගැරන්ටියක් දෙනවා මෙයාට ණයක් දෙන්න ව්‍යාපෘතිය හොඳයි. එතකොට ආණ්ඩුව තමයි ගැරන්ටිය දෙන්නේ. එතකොට දේපලක් නැතුව හොඳ ගැනුම්කරුවෙක් වෙන්න නැතුව ඒ කියන්නේ ගැනුම්කරුවෙක් බවට පත් වෙලත් නැතුව නේද එයාට පුළුවන් බැංකුවෙන් ණය මුදලක් ගන්න. ඊට පස්සේ අපි අධීක්ෂණ නිලධාරියෙක් ඉන්නවා. අර ව්‍යාපෘතියට අනුව මෙයා මේක යොදවනවද කියලා බලනවා. හරි මෙයා අමුද්‍රව්‍ය ගන්න මෙච්චර දානවා කිව්වා ගත්තද? මෙයා මැෂින් දාන්න මෙච්චර ගන්නවා ගත්තා කිව්වා ගත්තද? තේරෙනවද? බලලා මොකද කරන්නේ? අර කර්මාන්ත කරුවා අලුත් අර තරුණයා අලුත් කර්මාන්ත කරුවෙක් අලුත් ව්‍යවසායකෙක් හදලා ගොඩනගන. ඇයි? එයා දියුණු වුණොත් රටේ ධනෙ වැඩි වෙනවා. රට පෝසත් වෙනවා. රට පෝසත් වුණොත් ආණ්ඩුව පෝසත් වෙනවා. ඇයි? ආණ්ඩුවට සල්ලි. මේකනේ කරන්න ඕනේ. ඒකට ඊට පස්සේ අපි බලනවා. හැබැයි සමහර ශේෂ්ත්‍ර තියෙනවා. අපිට අවශ්‍ය තාක්ෂණය නේ. තාක්ෂණය නැත්තම් මොකද කරන්න අපි? පිට රටින් ආයෝජන කරනවා ඒ පැත්තට. දැන් ඉන්දියාව බලන්න. ඉන්දියාවට මුල් කාලේ කාර් හදන තාක්ෂණය තිබුණේ. වාහන හදන තාක්ෂණය තිබුණේ. ඒගොල්ලෝ මොකද කරේ? ජපානයේ හොන්ඩා සමාගමට එන්න කිව්වා. එන්න කියලා ඉන්දියාවේ හීරෝ සමාගමත් එක්ක එකතු වුණා. එකතු වෙලා හීරෝ හොන්ඩා හැදුවා. දැන් ඔක්කොම බයිසිකල් වර්ග හදනවා. හදන්නේ ලංකාවේ තියෙන බයිසිකල් වලින් 90%කට වැඩි ප්‍රමාණයක් දැන් ඉන්දියානු බයිසිකල්. හැබැයි ඉස්සර ඉන්දියාවේ මෝටර් බයිකල් හැදුවේ බයිසිකල් හැදුවේ ලේලන් සමාගමට එන්න කිව්වා. එන්න කියලා ඉන්දියාවේ අශෝක් එක එකතු වෙන්න කිව්වා. එකතු වෙලා අශෝක් ලේලන් හැදුවා. දැන් මොකද වෙලා තියෙන්නේ?
ඉන්දියාව දැන් මෝටර රථ හදනවා ලොරි හදනවා බස් රථ හදනවා හැබැයි ඉස්සර හැදුවේ නෑ ඒගොල්ලෝ මොකද කරන්නේ අනිත් රටවල වලින් තාක්ෂණය ගෙදලා ගත්තා අපි මොකද කරන්නේ අපිට නැති තාක්ෂණය ගෙන්නා ගැනීම සඳහා අපි විදේශ ආයෝජන කැඳවුවා තාක්ෂණය ඒ විතරක් නෙවෙයි අපි පොඩි රටක් මිලියන 22ක් ඉන්නේ මේ මිලියන 22කට භාණ්ඩ නිෂ්පාදනය කරලා වැඩක් නැහැ මේකෙන් එළියට යන්න ඕන එළියට යන්න ඕන දැන් තමුන්වන්සලා දන්නෝ වාසනා බේකර්ස් නේද ඔය කේක් කඩන්නේ අපි දන්න විදියට චෙන්නායි වල බේකරියක් දාලා හොඳයි හැබැයි ඒගොල්ලෝ හොයාගෙන යන්නේ ලංකාවේ ප්‍රධාන ලීබඩු විකුණන කෙනෙක් අද චෙන්නායි වල ප්‍රධානම සිල්ලර මේ ලීබඩු විකුණන්නේ ලංකාවේ සමාගම දම්රු මතදිය හැබැයි ඒවා ඒගොල්ලෝ හොයාගෙන ගියේ මොකද කරන්නේ ආණ්ඩුව මැදිහත් වෙලා අලුත් වෙළඳපොළවල් හොයනවා විශේෂයෙන්ම අප්‍රිකානු කලාපේ දැන් ලොකු වෙළඳපොළක් හැදෙමින් තියෙනවා දැන් අලුත් අය යනවා වෙළඳ තානාපති උරු වෙනවා අලුත් කාර්යාල පටන් ගන්නවා තරුණ හතර දෙනෙක් යවනවා හොයන්න මේ මාකට් එක හොයලා මේ ව්‍යාපාරික එකතු කරනවා මෙන්න මේ රටවල් වලට මේ දේවල් යවන්න පුළුවන් ඔයගොල්ලෝ පටන් ගන්න ලංකාවෙන් එළිය මාකට් එකත් අපි අපේ කර්මාන්ත කරුවට ව්‍යාපාරිකයට හොයලා දෙනවා අපේ ප්‍රධාන ඉදිකිරීම් සමාගම් තියෙනවා ඒ ඉදිකිරීම් සමාගම් වලට ආණ්ඩුව ගැරන්ටි එකක් දෙනවා නම් දැන් ඒගොල්ලන්ට ගන්න බෑ ලොකු ගැරන්ටි එකක් තියන්නේ නැතුව හැබැයි රජය ගැරන්ටි එකක් දෙනවා නම් අපේ ඔය තියෙන ප්‍රධාන ඉදිකිරීම් සමාගම් වලට ඒ රටවල ගිහලා පාරවල් හදන්න ඒ රටවල ගිහලා රේල් පාරවල් හදන්න ඒ රටවල ගිහලා පාලම් හදන්න කොන්ත්‍රාත් ගන්න පුළුවන් ඉතින් අපේ ඉදිකිරීම් සමාගම් අපි ජාත්‍යන්තරයට ගෙනියනවා අපේ එල්ටීඑල් කියලා සමාගමක් තියෙනවා වෙන ප්‍රශ්න දෙනවා ඒගොල්ලන් එක්ක හැබැයි ඒගොල්ලෝ ට්‍රාන්ස්ෆෝමර් හදනවා අද බංග්ලාදේශ විශාල ව්‍යාපෘතියක් ඒගොල්ලන්ට තියෙනවා තව ලෝකෙට අපි ඒගොල්ලෝ ආණ්ඩුව මැදිහත්ලා ගෙනියනවා සජාතික ජනබලවේගයේ ආණ්ඩුව යනවා කර්මාන්ත කරුවට ව්‍යවසායකයට ව්‍යාපාරිකයට සහය දීලා කර්මාන්ත කරුවා තව තව කර්මාන්ත හදන ව්‍යාපාරිකයා තව තව ව්‍යාපාරය යෙදෙන ලංකාව මදිනම් පිටරටත් ගෙනියන ආණ්ඩුව තමයි ජාතික ජනබලවේගයේ ආණ්ඩුව සහය දෙන ආණ්ඩුව කර්මාන්ත කරුවා කවදාවත් අපේ රටේ කර්මාන්ත කරුවට ව්‍යාපාරිකයට මේකල සහය දුන්නේ නැහැ රෝහිතය බලන්න කීයක් හරි ගන්න කොහොමද කියලා මේක මම දන්නවා මේ ඉදිරියේ ඉන්නකොට ගාණක් ගන්න කතා කරනවා පක්ෂ සමුළු වෙනකොට තව ගාණක් ගන්න කතා කරනවා මෙහෙමයි මේ දේශපාලක ව්‍යාපාරිකයා හිංසා කරන්නේ අපි මේ වැඩේ කරන්නේ ව්‍යාපාරිකයට පහස් වන් දෙන සහය දෙන ආණ්ඩුවක් ජාතික ජනබලවේ කියන්නේ ජාතිවාදී නැති නීතියක් තියෙන වංචා දූෂණ නැති හොරකම් වලට දඬුවම් දෙන රට හැදීම සඳහා ආර්ථික සැලැස්මක් තියෙන ආණ්ඩුවක් තමයි සැප්තැම්බර් මාසෙ 21 වෙනිදා හදන්නේ ඒ නිසා මෙතෙක් හැදුණු ආණ්ඩුව වලට වඩා වෙනස්ම ආණ්ඩුව මෙතෙක් ආණ්ඩුව හැදෙන්නේ ඒගොල්ලෝ හැදෙන්නේ මෙතෙක් ආණ්ඩුව හැදෙන්නේ ඒගොල්ලෝ පෝසත් වෙන්න පළවෙනි වතාවට ආණ්ඩුවක් හදනවා රට පෝසත් කරන ජනතාව පෝසත් කරන ආණ්ඩුවක් ජාතික ජනබලවේගයේ ආණ්ඩුවක් එනම් මොකද කරන්නේ මේ වැඩේ අපි හැදෙන්න දෙන වැඩක් නම් අපි මේ වැඩේ කරගන්න ඕන ඒ අපි හැදෙන්න දෙන්නේ හැබැයි රට හදන්න නම් එන්නේ ජනතාව පෝෂත් කරන්න නම් එන්නේ මොකද කරන්න ඕන මේ වැඩේ කරන්න ජනතාවත් වැඩ කරන්න ඕන ඒ නිසා මේ මාසේ වැඩ කරමු විශේෂයෙන්ම මුස්ලිම් ප්‍රජාවන් ඉල්ලා සිටිනවා විවිධ අවලාද අසත්‍ය තොරතුරු පතුරු මින් තිබෙනවා ඒ කිසිවකට අහු වෙන්න එපා අපි කවදාවත් ජාතිවාදයක වැටි තියෙති ව්‍යාපාරය අපි කවදාවත් අපේ රටේ දේශපාලනට ජාතිවාදී ಉಪಯೋಗ කරගත යුතු දේශපාලන ව්‍යාපාරය එනිසා අපි ඔක්කොම එකතු වෙලා ආණ්ඩුවක් හදමු පළමු වතාවට මේ රට වෙනස් කරන ආණ්ඩුවක් ඒ වෙනුවෙන් එළඹෙන මාසේ අපි හැමදෙනාම වැඩ කරමු මාංශියු පෙරටෙමු කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා භූමිසුති හැමදෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා